දැන් ගොඩක් බබාලා කැමති නැහැ ඇට ಜಾති කන්න වැඩිය. ඉතින් කඩල කන්න නැති බබාලට මේ විදියට හදලා දෙන්න බලන්න. හැබැයි කඩල විතරක් නෙමෙයි කව්පි මුං ඇට උනත් මේ විදියට අපිට හදලා දෙන්න පුළුවන්. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මේක හදන්න හරිම ලේසි. එච්චර වෙලාවක් යන්නේ නැහැ. අපිට ඕනි කඩල සහ උකු පොල් කිරි. කඩල වෙනුවට කව්පි මුං ඇට ඕනිම දෙයක් හරි මේ ටික ඔක්කොම මික්ස් කරලා උනත් අපිට හදන්න පුළුවන්. අපි මුලින්ම කරන්න ඕනි මේ ටික බ්ලෙන්ඩ් කරගන්න එක. අපි කඩල ටිකක් දාලා ඊට පස්සේ අපි මේ පොල් කිරි එක ඒකත් දාලා එකට මේක හොඳට බ්ලෙන්ඩ් කරගමු. ඊට පස්සේ තමයි අපි මේක කුක් කරගන්නේ. මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩ් කරගත්ත කඩල ටික. ඉතින් මේක හරි ඝනකමයි. අපි දැන් මේක තෙල් ටිකක් දාලා කුක් කරගමු. අපි දැන් ඔයිල් ටිකක් දාලා බටර් පාවිච්චි කරන්නත් පුළුවන්. මේ ටික ටිකක් රත් වුණාට පස්සේ අපි බ්ලෙන්ඩ් කරගත්ත කඩල ටික එකතු කරමු. අපි මේකට ලුණු චුට්ටකුත් එකතු කරනවා. ඊට පස්සේ අපි මේක හොඳට හැඳි ගගහා ටිකක් උකු වෙනකම් ටිකක් උතුරනකම් කුක් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදාගත්ත කඩල. දැන් ඇත්තටම මේක ක්‍රීම් එකක් වගේ. මේක නිකන් මෙදියාරු කැඳ එකක් නෙවෙයි. ඉතින් අපිට දැන් බබාට මෙහෙම කන්න අමාරු නැහැ. අපිට කෑම පටන් ගත්ත ගමන් වගේම බබෙක්ට උනත් අපිට පුළුවන් මේ කඩල ටික දෙන්න. ඉතින් මේකට අපිට තව මුං ඇට කව්පි මේ හැමදේම එකතු කරලා දෙන්න පුළුවන්. දැන් අපි මම මේක හැදුවේ අතරම චුට්ටයි හැදුවේ මගේ බබාට අමතර වේලක් විදියට දෙන්න. ඒ කියන්නේ ප්‍රධාන ආහාර වේල් දෙකක් මැදට දෙන අමතර වේලක් විදියට. ඉතින් මේකට මම එකතු කරනවා රටකජු. මොකද මගේ බබා හරි ආසයි රටකජු කන්නේ උනාට චූටිම බබෙක්ට දෙනවා නම් මාස 6න් කෑම පටන් ගත්ත බබෙක්ට ඒ මුකුත් දාන්න නැතුව දෙන්න පුළුවන්. නැත්නම් ඕගලන්ට මේකට එකතු කරන්න පුළුවන් හාල් මැස්ස කුඩු ඒ වගේම රටකජු කුඩු වගේ දෙයක්. ඉතින් හාල් මැස්ස කුඩු හදන වීඩියෝ එකක් අපේ channel එකේ තියෙනවා. ඔයාලට ඒකත් ගිහින් බලන්න පුළුවන්. දැන් මම අද මේකට දාගන්නව රටකජු. හැබැයි මගේ බබාට දැන් අවුරුදු 2ක් වෙනවා. ඉතින් ඒ නිසා මම රටකජු ටිකක් ලොකු කෑලි වලට කුඩු කරගත්තා. ඒක මම මේකට එකතු කරලා තමයි මගේ බබාට දෙන්නේ. ඉතින් මේ කෑම එක හදාගන්න හරිම ලේසි. එච්චර වෙලා යන්නෙත් නැහැ. ඉතින් කඩල කව්පි වගේ කන්නේ නැති බබෙක්ට දෙන්න හොඳ අමතර ආහාර වේලක්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ බබාට ප්‍රධාන වේල් දෙකක් අතර මැදට දෙන අමතර ආහාරයක් විදිහට මේ වගේ ආහාරයක් දෙන්න. ඉතින් අපි මේකට කඩල පාවිච්චි කළා. ඉතින් මේ කව්පි වලින් හැදුවාම මේක තවත් රසයි. හොඳට පොල් කිරි දාලා ඒ වගේම මේකට මම එකතු කළා රටකජු. ඉතින් ඔයගොල්ලෝ කැමති දෙයක් එකතු කරන්න චූටි බබාලට ඒ බබාලගේ පෝෂණ අතිරේක එකතු කරන්න පුළුවන්. ඉතින් බබාලා හරි ආසයි. මගේ බබා හරි ආසයි මේ විදිහට රටකජු හැපෙන ගමන් මේක පේස්ට් එකක් වගේ අයිස්ක්‍රීම් එකක් වගේ එයා කන්න හරි ආසයි. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඔයගලන්ගේ බබාලට මේ වගේ විනාඩි 2කින් 3කින් හදාගන්න පුළුවන් හරිම ලේසි ආහාර ගොඩක් පෝෂ්‍යදායී විදිහට අපිට හදලා දෙන්න පුළුවන්. ඉතින් අපේ channel එක subscribe කරන්න. අපිත් එක්ක එකතු වෙන්න. අපි තවත් දවසක මේ වගේ රෙසිපි එකක් එක්ක ඔයාලව හමු වෙන්න.